අයිබෝන් පහුගිය සතිය තුළ ලෝකයේ වැඩිම අවධානයක් යොමු වුණේ බ්‍රසීලයේ බෙලෙම් නුවර පැවැත්වෙන කෝප් 30 දේශගුණික සමුළුව වෙතයි. එහි විශේෂම කාරණය වුණේ පැරිස් ගිවිසුම අත්සන් තැබීමෙන් දශකයකට පසු ලෝකනායකයන් නැවතත් එකතු වෙන්නේ අපේ පෘථිවිය අනාගතය තීරණය කරන අරගලයක් ගැන කතා කරන්න වීමයි. නමුත් ඇමරිකා එක්සත් ජනපදයේ නිල වශයෙන් සහභාගී නොවීමත් මෙහි කැපී පෙනුණා. ඒ කාරණයත් එක්ක ඔබට පැහැදිලි ඇති මේක අපි හිතන තරම් සරල රැස්වීමක් නෙවෙයි කියලා. මෙය සාකච්ඡාවලට එහා ගිය විශාල වගකීම් මුදල් සහ බලය වටා ගෙතුණු සංකීර්ණ දේශගුණික ක්‍රීඩාවක්. මේක තමයි ක්ලයිමට් ගේම් කියන්නේ. මේ ක්‍රීඩාවේ නීති සකසන්නේ සහ තීරණ ගන්නේ රටවල් තනි නොව ඔවුන්ගේ පොදු අවශ්‍යතා මත පදනම් වූ සාකච්ඡා කණ්ඩායම්. negotiating groups විසිනුයි. අපි බලමු මේ ක්‍රීඩාව ආරම්භ වුණේ කොහොමද? මේකේ ප්‍රධාන ක්‍රීඩකයන් කවුද? සහ ශ්‍රී ලංකාවේ ස්ථාවරය කොතැනද කියලා. දේශගුණික ක්‍රීඩාවේ ආරම්භය. මේ ක්‍රීඩාව විධිමත්ව පටන් ගත්තේ 1992දී එක්සත් ජාතීන්ගේ දේශගුණික විපර්යාස පිළිබඳ රාමු සම්මුතිය UNFCCC නිර්මාණය වීමත් සමගයි. එහි මුල්ම හරය වුණේ දේශගුණික විපර්යාස සඳහා ඓතිහාසිකව වගකිව යුතු සංවර්ධිත රටවල් සහ ප්‍රතිවිපාක වලින් වඩාත් අවධානමට ලක් වූ සංවර්ධනය වෙමින් පවතින රටවල් අතර ඇති වෙනස හඳුනා ගැනීම. මේ සංකල්පය හැඳින්වෙන්නේ පොදු නමුත් වෙනස් වූ වගකීම් common but differentiated responsibilities. එහෙම නැත්නම් කෙටියෙන් කිව්වොත් CBDR ලෙසයි. මුල්ම සාකච්ඡා ඇවිලුනේ මේ CBDR වගකීම වටයි. මුල්ම සටන් කඳවුරු. මුල් කාලයේදී මේ ක්‍රීඩාවේ ප්‍රධාන බලවේග 3ක් හෝ 4ක් ක්‍රියාත්මක වුණා. ඉන් ප්‍රධාන තැනක් ගන්නේ G77 සහ චීනය. දේශගුණික සාකච්ඡාවල ඉන්න විශාලතම සහ වැදගත්ම කණ්ඩායම තමයි G77 සහ චීනය. 2014 මැයි වන විට මෙහි සංවර්ධනය වෙමින් පවතින රටවල් 135ක් ඇතුළත් මේ කණ්ඩායම නිර්මාණය වුණේ 1964 දී වෙළඳාම සහ සංවර්ධනය සම්බන්ධ සමුළුවක් සඳහා වුවත් අද එක්සත් ජාතීන්ගේ සමස්ත පද්ධතිය තුළම ක්‍රියාත්මක වෙනවා. ඔවුන්ගේ අරමුණ තමයි සංවර්ධිත රටවල් විසින් වැඩිම කාබන් විමෝචනය සිදු කළ නිසා ඔවුන් වැඩි වගකීමක් දැරිය යුතු බවට පෙනී සිටීම. යුරෝපා සංගමය. සාම්ප්‍රදායිකව යුරෝපා සංගමය දැඩිව දේශගුණික ඉලක්ක වෙනුවෙන් පෙනී සිටි ප්‍රමුඛ බලවේගයක් විදිහට ආරම්භයේ සිටම ක්‍රියා කරමින් ලෝකයට නායකත්වය දෙන්න උත්සාහ කළා. කුඩ සමූහය. මේක යුරෝපා සංගමයට අයත් නැති කියෝතෝ සම්මුතියෙන් පසුව පිහිටුවාගත් කාර්මීකරණය වූ රටවල්වල සන්ධානය. මේකට ඇමරිකාව, කැනඩාව, ජපානය, ඔස්ට්‍රේලියාව, නෝර්වේ සහ මෑතකදී එකතු වූ එක්සත් රාජධානිය වැනි රටවල් අයත් වෙනවා. මුල් කාලයේදී මෙහි සමාජික රටවල මුලකුරු එකතු වීමෙන් ජස්කාන්ස් ලෙස තමයි හැඳින්වුනේ. ඔවුන් සාමාන්‍යයෙන් යුරෝපා සංගමයට විරුද්ධ පැත්තට වී දැඩි දේශගුණික ඉලක්ක හමුවේ තමන්ගේ ආර්ථික අවශ්‍යතා ආරක්ෂා කර ගැනීමට කුඩයක් ලෙස එකතු වී ක්‍රියා කරන යන අදහස ඇතිව පසුව අම්බ්‍රෙල්ලා ගෲප් ලෙස බිහි වුණා. Alliance of Small Island States. මේ කුඩා දූපස් සහ පහත් බිම් සහිත වෙරළබඩ රාජ්‍යන් 39ක සන්ධානය. මේ රටවල් තමයි දේශගුණික විපර්යාසවලට වැඩිම අවධානමකට ලක්ව ඇත්තේ. මුහුදු මට්ටම ඉහළ යාම නිසා ඔවුන්ගේ පැවැත්මට තර්ජනයක් එල්ල වී තිබෙනවා. ඒ නිසා ගෝලීය උෂ්ණත්වය සීමා කිරීමට අතිශයින්ම දැඩි ක්‍රියාමාර්ග ගන්නා ලෙස ඔවුහු ජාත්‍යන්තරයට බල කරනවා. නවකයන් සහ ශ්‍රී ලංකාවේ භූමිකාව. කාලයත් සමග G77 කණ්ඩායම තුළ රටවල් අතර අවශ්‍යතා වෙනස් වීම නිසා උපකණ්ඩායම් රාශියක් ඇති වුණා. ඒ නිසා අද වන විට සාකච්ඡා කණ්ඩායම් 16ක් පමණ නිල වශයෙන් ක්‍රියාත්මක වෙනවා. ඊටමත් මෑතකදී ලෙස බිහි වූ කණ්ඩායමක් තමයි Landlocked Developing Countries LLDC කණ්ඩායම. ඒ වගේම තමයි පරිසර අඛණ්ඩතා සමූහය Environmental Integrity Group කියන්නේ අලුතින් මතුවන වැදගත් කණ්ඩායමක්. මේට දකුණු කොරියාව, මෙක්සිකෝව, ස්විට්සර්ලන්තය වැනි රටවල් අයත් වෙනවා. ඔවුන් සංවර්ධිත සහ සංවර්ධනය වෙමින් පවතින රටවල් අතර පාලමක් ලෙස ක්‍රියා කරමින් වඩාත් ප්‍රගතිශීලී සහ සමතුලිත ප්‍රතිපත්ති වෙනුවෙන් පෙනී සිටිනවා. ශ්‍රී ලංකාව සහ LMDC කණ්ඩායම. අපේ රටවන ශ්‍රී ලංකාව මේ ක්‍රීඩාවේදී like-minded developing countries LMDC නමින් හැඳින්වෙන කණ්ඩායමේ සමාජිකයෙක්. LMDC යනු ඉන්දියාව, චීනය වැනි විශාල රටවල් ඇතුළත් CBDR මූලධර්මය දැඩිව ආරක්ෂා කරන කණ්ඩායම. ශ්‍රී ලංකාව වශයෙන් අපේ ස්ථාවරයත් එයයි.
දේශගුණික අවධානම ඉහළම රටක් ලෙස අපේ සංවර්ධන අරමුණු ඉටු කර ගැනීමට සංවාධිත රටවල් මූල්‍යමය සහ තාක්ෂණික සහය ලබා දී යුතු යන්න. දේශගුණික භූදේශපාලනය. දේශගුණික ක්‍රීඩාවේ වඩාත්ම අස්ථාවර සාධකය තමයි ඇමරිකානු දේශපාලනයේ දෝලනය. ඩිමොක්‍රටික් පරිපාලනය යටතේ ඇමරිකාව පැරිස් ගිවිසුමට ඉදිරියට ගියා. නමුත් ට්‍රම්ප් පරිපාලනය යටතේ ඔවුන් ගිවිසුම ඉවත් වී දේශගුණික ක්‍රියාමාර්ග ආපසු හැරෙව්වා. The United States will withdraw from the Paris Climate Accord. මේ නිරන්තර ප්‍රතිපත්ති වෙනස් වීම ගෝලීය විශ්වාසය බිඳ දමා සාකච්ඡාවල ප්‍රගතිය මන්දගාමී කළා. අනිත් පැත්තෙන් චීනය සහ යුරෝපා සංගමය දෙස බලන විට දේශගුණික ක්‍රියාමාර්ග වෙනුවෙන් කැපවීමෙන් ක්‍රියා කරමින් ලෝකයට නායකත්වය දෙනවා. විශේෂයෙන්ම චීනය ගත්තහම G77 මූල්‍ය ආධාර ඉල්ලු රටක ඉඳලා 2025 වන විට තනි රටක් ලෙස UNFCCC ප්‍රධාන තීරක බලවේගයක් බවට පත් වී තිබෙනවා. ඇමරිකාවේ ස්ථාවරය වෙනස් වන විට චීනය සහ යුරෝපා සංගම ස්ථාවරය තමයි ගෝලීය දේශගුණික අනාගතය තීරණය කරන්නේ. නිගමනය සහ අනාගත බැඳීම්. අපි නැවතත් COP30 වෙත ආපසු යමු. ඔබට පෙනෙනවා ඇති මෙම UNFCCC සාකච්ඡා කණ්ඩායම් කියන්නේ එකිනෙකට වෙනස් අවශ්‍යතා සහ දේශපාලන බලවේග නියෝජනය කරන සංකීර්ණ ජාලයක් බව. ඔවුන්ගේ එකමුතු ස්ථාවරයන් තමයි ගෝලීය දේශගුණික ක්‍රියාමාර්ගයේ අනාගතය තීරණය කරන්නේ. එන අපට පැහැදිලි දේශගුණික ක්‍රියාමාර්ග කියන්නේ එක් සමුළුවකින් හෝ එක් රටකින් වරවන සරල ක්‍රියාදාමයක් නොවන බව. මෙය අපේ පරම්පරා ගණනාවකටම බලපාන අඛණ්ඩ අරගලයක්. අපේ අනාගත බැඳීම තමයි අවදානමට ලක් වූ අප වැනි රටවල් ආරක්ෂා කිරීමට සහ පෘථිවියේ උෂ්ණත්වය සීමා කිරීමට වඩා වේගවත් හා සාධාරණ ක්‍රියාමාර්ග ගන්නා ලෙස බල කිරීම. ඒ සඳහා අවශ්‍ය දැනුවත්භාවය තමයි අපි මේ වීඩියෝ එකෙන් සිදු කළේ. අපි Climate Motives channel එක පටන් ගත්තේ දේශගුණික විපර්යාස පිළිබඳ දැනුම සහ දැනුවත්භාවය ශ්‍රී ලාංකීය ප්‍රජාව තුළ වැඩි කිරීමට. ඊට අවශ්‍ය අලුත්ම තොරතුරු වගේම වැඩිදුර ඉගෙන ගන්න අවශ්‍ය මූලාශ්‍රත් අපේ කමියුනිටි එකේ ෂෙයා කරනවා. ඒ විතරක් නෙවෙයි ඔයා climate change ගැන දන්න දේවල් community post වලින් ෂෙයා කරලා ඔයාගේ දැනුම සහ communication skills වැඩි දියුණු කරගන්නත් අවස්ථාවක් තියෙනවා. ඒ සඳහා කරන්න තියෙන බොහොම පොඩි දෙයක් Climate Motives channel එක subscribe කරන්න විතරයි. වීඩියෝ එක like කරලා ෂෙයා කරන්න. මොකද අපි විශ්වාස කරන්නේ දැනුවත්භාවයෙන් පිරුණු සමාජයක තමයි ගැටලු වළක්වා ගත හැක්කේ.